self-development. Dengar. And then, kau yang orang dah nak sahur, pagi tadi kita masih dek sahur. Make me mau ke mesin ni, kalau kita dah wahad. Pada kita tidak berhantar. Prasnya antara dengar, makar batnya ke bilat itu. Dengar lagi. Dembalan, dengar lagi kerana, hari. Pada kena dengar cuta sound ke beri kerana dengar, dengar lagi. Pada beri kerana, pada beri kerana, cuta beri kerana, pada, tapi pada beri kerana, hari. छुट्टा पाटा पुड़वा रहा मैंने मैं बफ़ाले के छुट्टा में ढारोड़ दे मैं बफ़ाले के छुट्टा में पत्रकार कोड़ दे छुट्टा कर को पड़ा हरे बैठे साउंड का देंग हरे नहीं पड़ते हरे अब लग नहीं मैं गाने करो हरे हरे दरु अब लग नहीं लाइन खा रही सुबह के प्रश्न आने आने पड़ते हैं पटांगा मुने परखना है हरे आधा इंदला अभी तो मेवला वाले तमाई पड़ी दावसा कराया नवीन मेवला वाले तीन एक लोग देख में दावसा लहरी थे हरे मैं हरे अबे अनिदाव से हाइट पटांगा मुने कमें आधा मित्र होले खादा गाने के लिए परख कुन पुते मामा मैं विशेष उंगे ने पेपर का Visi tu, engene ke sahaja cakalah dengan kita selam, hari. Paper ke dalat ini grup ke, yang visi dalam ekta open keragaman, tapi sahaja cakalah ni, yang visi tu engene ke, hari. Awalak nene, hari. Pute, emana ngapai me, sahaja cakap awam keramu, MC ke, hari. Mana hari, awalak kena orang yang terapit hada gan belau, tiada ni terbukti, hari. MC ke gan, MC ke gan, hari. Balagan, wastuak mati edena balai F, kalle samak bicaranan akar ay, samikarane ke nirupane kelat ieno. Hari, obe nahanwa, kek bedim ke dek sayek ke. Balagan, puteh megan hadaddi, deng. एप समान है के एक टी दाना के देख टी वार्गे के ने कह दिल दो के एक टी वाले एक के समान विंडो ने के देख टी वार्गे एक के टी टी के पिलागी हाँ इताम सरल दया के ने के एक बेदी में के देख समान है टी वाले एक के ये अनुवर के एक बेदी में के देख समान है काले एक के एक अने एक के तापर एक के तप्पर, हरे, एक के तप्पर, हरे, इलान देवनी गान रखियो, इप्समान है के में समय करने ही एक के मिस्ट्री ने देखें द इम्ही एक के किलोग्राम बोले दादेश कला हम, न्यूटन मालिन पुलवा का पिता नुआ बाले माइन पुलवा न्यूटन बोलेंगे तो उनके केवल आगे का ही, है भाई, इम ग्राम बोले द तोरणे तप्पर वार गेट सेंटीमीटर इन दादेश करो एफ के ने का ताऊ दूर न्यूटन वाली इन तियान डोलना हरे अबे नहाना के ही आगे मैं बोला एप समान है के एम ए एम किलोग्राम वाली तोरणे एम एस ट्रेन देखें दादेश होगा बाले एक का न्यूटन बाले एक अपने उठे, हरे, है भाई आप ही मैं कहती
එම් ග්‍රෑම් වලින්ද තොරණයේ තප්පර වර්ගයට සෙන්ටිමීටර වලින්ද ආදේශ කළොත් පුතේ බලය නිව්ටන් වලින් තියන්න කලින් මේක අපි ආදේශ කරන අගේ වේද ඒක ඔටෝ පරිවර්තනය කරන්න ඕනේ මේකකට ඔටෝ පරිවර්තනය කරන්න ඕනේ මේකකට ඔබ දන්නවා ග්‍රෑම් කිලෝග්‍රෑම් කරන්න වැඩි කරන්න ඕනේ 10 ඉරණ තුනේ सेंटीमीटर मीटर करान वैडी करान नौने दहाई रीड़ देखे यानु सेंटीमीटर मीटर करान वैडी करान नौने दहाई रीड़ देखे नाम पदुवे अवसाने दी एक्स की एने के वैडी करान नौने दहाई रीड़ पाहे एक्स की एने के वैडी करान नौने दहाई रीड़ पाहे यह मना ඔබ මෙතෙන්ට වැරදියට ඒකක දැම්මට ඒක මෙතෙන්ට යද්දි නිවැරදි ඒකක වල පරිවර්තනලා යන්න K විසින් ගත යුතුයි 10 ඍණ 5 කියනකෙ 10 ඍණ 5න් වැඩුණොත් ගැටලුවක් වෙන්නේ නැහැ K විසින් ගත යුතුයි 10 ඍණ 5 කියනකෙ හරි හරි ඊළඟට අවුලක් නැහැ නේද බලාගන්න පුතේ බලාගන්න ඊළඟ තුන්වෙනි ගාන වට පරිමාණය පොටස් 100 කින් සමන්විත අන්තරාලයේ මිලිමීටරයක් වන ගෝලමානයක මූලාංග වරදක් නැත. අවතල කඩාවක ගැඹුර මැනීමේදී පරිමාණයේ පිටුම රූපේ දැක්වේ. අවතල කඩාවේ නිවැරදි ගැඹුර. පුතේ මේකේ මූලාංග වරදක් නැහැ කියන්නේ සාමාන්‍යයෙන් ආධාරක පාදයේ තලයේ ස්ක්‍රූප තුඩ තියෙද්දී ප්‍රධාන පරිමාණ බිඳුවයි වට පරිමාණ බිඳුවයි ඒක රේඛියව තියෙනවයි කියන එක. හරි? YouTube එකේ සවුන්ඩ් අවුල් කියලා දාන්න. अरे यानो मेवला वे गैम्बर वेन्ने वो पेन्ने न पाठां के है भाई वो बहुत अच्छा मंदानुआ गोलमाने को पाठां के अग्नि थे अंधिगिंधि कर भी गनुआ गोलमाने को पाठां के अग्नि के मध्य कथिया गन में विशेष इन में उते बिंदु वट पल्ले हां पाठां गनि थे परिसंग वेन्नो ने मगर प्रदान परिमाने पेन्ने नागे ප්‍රධාන පරිමාණයත් එක්ක ඒකරේඛීවන වට පරිමාණ අංකය කොටස් සංඛ්‍යාවෙන් අඩු කරන්න 100ෙන් අඩු කරන්න 44 ඒක වැඩි කරන්න කුඩා බිඳුවන 0.01 මිලිමීටර. ඒතර මිලිමීටරයකට එකතු කරන්න 0.56 මිලිමීටර. 1.56 මිලිමීටර. ඔයතිය? 1.56 මිලිමීටර. මේ තියෙන්නේ අදාළගේ හරි ඔය තියෙන අදාළගේ 1.56 මිලිමීටර හරි අපි යමු ඊළඟට 4 වෙනි ගානට 4 වෙනි ගාන බලගන්න නිශ්චලතාවයේ සිට හෙල්ලද ගලක් තප්පර 8කදී පොළොව මත පත්වේ අවසන් තප්පරේ ගල ගමන් කළ දුර පුතේ හරි සරලයිනි නිශ්චලතාවයෙන් අතාරින වස්තුවක් පළවෙනි තප්පරේට යන මීටර 5යි දෙවෙනි තප්පරේට 15යි තුන්වෙනි එකට 25යි හතරවෙනිට 35යි පස්වෙනි එකට 45යි හයවෙනි එකට 55යි හත්වෙනි එකට 65යි නං අටවෙනි එකට 75යි නිකම්ම හදන් තියෙන හරි ඒ අනුව ඉතාලම සරලව ගැටලුව විසඳ ගන්න පුළුවන් हरे इलागत वलागन पास से निभा हुआ रने पाहा अरे YouTube के प्रश्न हर गया थे सोम में क्या उल्लख है YouTube पे क्या उल्लख तीनों ना पिटीलंग प्रांतीय रोगेट लोग पे ही है
बफल देख आडू कर दम मुख पकड़ पीट पास थी होल के थी बफल ठीक है आडू कर दम मना मंगेता ने दों कार गति हरी है आगन पास से निकाल वनी कैलिपर एक प्रदान परिमाणे कोटास तिस्ना में आ वनी कोटास विशाखा संपात भी एक यानी पते में के आधास कराने में मेवा गेदे आ में दीर्घ कलवनी परिमाणे हरे කැලිපරේ මූලාංක දෝෂයක් පැවති අතර හනු ස්පර්ශ ඇති අවස්ථාවේ පරිමාණවල පිහිටපු රූපේ දැක්වේ. පහත ප්‍රකාශ අතරින් නිවැරදි ප්‍රකාශය තෝරන්න. හරි. පුතේ මේකේ නිවැරදි ප්‍රකාශය තෝරන්න ගියොත් හරි. ඉස්සෙල්ලම පළවෙනි කාරණාව තමයි මූලාංක වර්ධ නිවැරදිව හොයාගන්න ඕනේ. පොඩ්ඩක් හොඳින් බලන්නකෝ. මේකේ තියෙන සිද්ධිය මෙන්න මේකයි. මේකේ අපි පොඩක් ඇඳලාම ඉගෙන ගමු මේ ගාන හොඳ ගානක් බලා ගන්න. प्रधान परिमाण बिंदु मेहमती प्रधान परिमाण तेकन वनी अंके बलु मेतियन वनिय बिंदु हरे मेके हरे मैंने मेहमाई को टास्ट कर दिए ने और नहमाई थी ये तो टे प्रदान परिमाण है ते के एक रे के वन बनियां के गत्तो मेदुर मिलीमीटर पहाई मेटिक एक वर्णीय कुड़सा इकाई दशम नमयाई पहाई ये वगे कैली तुना इधर वेनस तमाय मूलांक दोष मं कील तीनवा वर्णीय कैलिपर मूलांक दोष वैद्य एक रे कीवन अंकेट प्रधान परिमाण बिंदु दंतीन दुर्हया वर्णीय बिंदु दंतीन दुर्ह वे देखात्र वेनस गान के लेसी हरे एन विनस मेक बिंदु दशम अठाई पहाय मिलीमीटर बिंदु दशम अठाई पहाय मिलीमीटर मेक तमाई मूलांक दोषे विनी मेक तमाई मूलांक दोषे एन मूलांक दोषे बिंदु दशम अठाई पहाय मिलीमीटर वनातर पाठांक रेखतुकली थी मुकदमे ऋण मूलांक दोष मुकदमे ऋण मूलांक दोष हरे हरे इलागट हरे गेन प्रश्न बफल दया को ऑफ कर ला है हरे गेन माइक क्या कौन लाती ना दान है पुते सूम में क्या उलाक नहीं दो यूट्यूब पे कहने दावड़ थी इतने का हदा गंदे या अपने तक गेटलॉक के नहीं लगते हरे इलाके टर हाय भी नहीं गान सूम में क्या उलाक महल बलागन हाय भी नहीं गान सारला हवलाम देखा दौलना विश्वास संधा का तो न काले सरलावलंबेक दोलन विस्सक्संदागत वन काले कुडामिनम बिद्दयसं बिंदु बिंदु एकक्कन इलेक्ट्रॉनिक विराम कटिकावकिन काले मेनु विट तप्पर 22.5 मिनु मे प्रशाद दोषे होदिन मतक तियागन्न मे वगे वेलावक मिनु मे प्रशाद दोषे कियन्ने अरे मे वगे वेलावक मिनु मे प्रशाद दोषे कियला कियन्ने मिनु मे वगे देव मिनु मे एसी एक ऑफ करन्न पुलुवन समाला टोक वादी नहीं तुम्हें माइक के घर हर गया यूट्यूब पे बलागन विनाडी
චෙක් කරගත්ත හැකි න අපිට දැන් බලන්න හරි ආගන් ඒ අනුව මේකෙදී පුතේ දෝලන 20ක් සඳහා කාලයම අයින් පාවිච්චි කරන උපකරණේ කුඩා මිනුම් 0.01යි තප්පර නම් හරි විරාම ගටිකාවෙන් වනින කාලය තප්පර 22.52 නම් මිනුමේ ප්‍රශද් දෝෂය කියලා කියන්නේ හරි 0.2 දශම මොකද කාලය වනිනවා නම් ඉලෙක්ට්‍රොනික තුලාවකින් අපි මෙන්න මේකයි දෝෂය කියලා ගන්න දෝලන 20 සඳහාමයි කාලයම අයින්නේ මුළු කාලය කාල මිම්ම ගන්න ඕනේ මුළු කාලය සඳහා වැඩි කරන්න සිංහ ඒ අනුව ප්‍රශද් දෝෂය දශම 1 බෙදීම 22.52 100ට හරි ඔය තියෙන අදාළ ප්‍රකාශය ඊළඟට පෘථුවේ හැර විනත් ග්‍රහලෝකවලදී බෝලයක් යම් උසක සිට අතහරින් ලදී ඒ පළමු තප්පරය තුළ මීටර 2.5 දුරක් චලනය මුල් තප්පර 4 තුළදී බෝලය ගමන් කරන දුර ඉස්සෙල්ලම ඔය කියන වෙනත් ග්‍රහයා මත ගුරුත්වජ ත්වරණය හොයාගෙන ඉස්සෙල්ලම ඔය කියන වෙනත් ග්‍රහයා මත ගුරුත්ව ත්වරණය හොයාගෙන ඊපස්සේ නිශ්චලතාවයෙන් අතෑරිහම තප්පර 4 තුළ ගමන් කරන දුර හොයාගන්න හරි තප්පර 4 තුළ ගමන් කරන දුර හොයාගන්න බලාගන්න හරි මේ ඉස්සෙල්ලම් පල්ලෙහාට S සමාන UT ධන භාගයේ T වර්ග සමීකරණය දාන්න ආරම්භ ප්‍රවේගයේ බිඳුවයි භාගයේ ත්වරණය යගේ තමයි හොයන්න තියෙන්නේ. තප්පරේ වර්ගය. ත්වරණය යගේට එනවා 5m²2. ඒතර ඔය ග්‍රහයාමක ත්වරණය 5m²2. එහෙමනම් මුල් තප්පර 4 තුල බෝලය ගමන් කරන දුර කිව්වා. ඒකටත් ඔය සමීකරණයම දාන්න ආරම්භ ප්‍රවේගයේ බිඳුවයි භාගයේ ත්වරණය 2.5යි. සෝරි. ත්වරණය 5යි. කාලය තප්පර 4යි. हतरे वर्गे दासे दासे देखे विद्युत अटाई अटवर हतल है मीटर हतल है मे काले तुल गमन कन दूर मीटर हतल है हरे मे काले तुल गमन कन दूर मीटर हतल है हरे इलांगट अठवेनी बहुवर हरे බලගන්න පුතේ 8 වෙනි බහුවර V ප්‍රවේගයෙන් චලිත වන ස්කන්ධයෙන් වන වස්තුවක් ක්ෂණිකව පිපිරිය එක් කැබැල්ලක ස්කන්ධයෙන් බෙදීම 4ක් වන අතරේ නිසල අනෙක් කැබැල්ලේ වේගය මම දැන් ඉතාම සරලව රේඛීය ගම්මිතා සංසිඳියා දැම්මනම් හරිනේද මොකද ලොකු දෙයක් ඒක නැහැ මේ බලන්න सरलव आरंभ गम्यताबेल निश्चल इतने कैबेल स्कंदे हतरे एमटेम कैपिला युवेनो तुने हतराय मितम अदाल प्रवेगिया तुने हतराय मितम प्रवेगिया हरे मितम अदाल प्रवेगे अदाग හරි ඊළඟට බලමු 9 වෙනි බහුවර්ණය 9 කිලෝග්‍රෑම් 2 ස්කන්ධයක ඇති වස්තුවක් සුමට තලයක් මත 8m ශ්‍රේණියක නියත වේගයෙන් නිස්සයයි තලය මගින් වස්තුව මත ඇති කරන බලය සමාන වන්න පුතේ කිලෝග්‍රෑම් 2 ස්කන්ධයක් සුමට තලයක හරි 8m ශ්‍රේණියක නියත වේගයෙන් නිස්සය යනවා හරි තලයේ මගින් වස්තු මත ඇති කරන බලය සමාන වන්නේ හරි මේකේ දැන් ප්‍රායෝගිකව කිලෝග්‍රෑම් 2 ස්කන්ධයක් සුමට තලයක නියත වේගයෙන් ලිස්සා යනවා කියන්නේ
මේක මත කිසිම ආකාරයක බලයක් දෙන්න බෑ මොකද මෙයා මත බාහිර බල තියෙන්න බෑ ඒ අනුව තලයේ මගින් වස්තු මත ඇති කරන බලය සමාන වන්නේ බිඳුවයි බිඳුවයි හරි පිළිතුර බිඳුවයි හරි තලයේ මගින් වස්තු මත ඇති කරන බලය බිඳුවයි හරි ඊළඟට බලන්න 10 10 දැන් හරි ගියා ෂේප්ද පොඩක් YouTube එකේ සවුන්ඩ් එක චෙක් කරගන්නකෝ හරි 10 ස්කන්ධයෙන්මන වස්තුවක් ස්කන්ධයේ සිම්පල් එම්මෝ බර ඒකාකාර ලෝහ දංවැලක් මගින් සිවිලමක ලක්ෂයකින් එල්ලා ඇත සිවිලින් මගින් දංවැල මත ඉහළට ඇති කරන ප්‍රතික්‍රියාව හා දංවැලේ මධ්‍ය ලක්ෂය අතතිය බලාගන්න හරි මෙන් බලාගන්න පුතේ මෙන්න මෙහෙමයි වෙන්නේ ඔකෙද වෙන්නේ මේ වගේ දෙයක් හරි මෙන්න මේ වගේ ස්කන්ධයේ මන වස්තුවක් දම්වැලේ ස්කන්ධයේ කැපිටල් එම් ස්කන්ධයෙන් දම්වැලේ ස්කන්ධයේ සිම්පල් එම් හරි එතකොට මෙන්න මේ ලක්ෂයේ ආතතිය කිව්වහම මෙතනින් මේ ඉතුරු ඔක්කොගෙන් බර දරා ගන්න ඕනේ මේ දෙන්නගෙන් බර දරා ගන්න බෑ ඒතර ඉහළම ලක්ෂයේ ආතතියට එන්නේ කැපිටල් MG දන සිම්පල් MG කියන එක හරි හැබැයි මධ්‍ය ලක්ෂයේ ආතතිය කිව්වහම මධ්‍ය ලක්ෂයට පල්ලෙහැයින් තියෙන දම්වැල් කොටසේ බර එන්නේ භාගයයි මැද ලක්ෂර පල්ලේ හැන් තියෙන දම්වැල් කොටසේ බර එන්නේ භාගයයි මෙන්න මේ වගේ T ඩෑෂ් සමානයි කැපිටල් MG දානෙම් බෙදීම 2යි සිම්පල් G හරි ඔය තමයි මධ්‍ය ලක්ෂයේ ආතතිය යගේ ඔය තමයි පුතේ මධ්‍ය ලක්ෂයේ ආතතිය යගේ හරි උත්තරේ 3 වෙනි එක හරි පොඩ්ඩක් අහගන්න දැන් පුතේ මම මේ දැන් සාකච්ඡාව අද මේ ටයිම් එකට ආරම්භ කළේ අලුත් වෙලාවක් සහ මේ වෙනම ශාලාවක මේ සවුන්ඩ් හදාගෙන වැඩ පටන් ගත්තේ ඊට පොඩ්ඩක් වෙලාව ගත්තේ මේ පොඩ්ඩක් පන්තිය සෙටල් කරගන්නකම් ඔගොල්ලෝ සම්බන්ධ වෙනකන් සහ සවුන්ඩ් එක හදාගන්නකම් දැන් මම යන්න හදන්නේ මේ පේපර් එකේ මම අද උපරිම ප්‍රමාණයක් සාකච්ඡා කරලා දෙන්න හදන්නේ ඔයගලන්ට හරි දිගටම සාකච්ඡාව යනවා මොකද පුළුවන් තරම් සාකච්ඡා කළද මේ හැම ගානක්ම වැදගත්කම් තියෙනවා මම දැන් සාකච්ඡා කරන්න යන්නම් මේ පේපර් එකේ රචනා ගණන් වලට මොකද අපි රචනා ගණන් දෙක බලමු ඒ දෙක හරිම වැදගත් හරි අපි රචනා ගණන් දෙක බලමු පුතේ යන්න රචනා ගණන් වලට හරි ගන්නක රචනා පළවෙනි ගාන ගන්න රචනා පළවෙනි ගාන හරි දැන් බලා ගන්න හරි හොඳින් අහගන්න හරි දැන් අහගන්න ABCD ඍජු කෝණාශ්‍රේ AB සෙන්ටිමීටර 12ක්ද BC සෙන්ටිමීටර 9ක්ද වේ. AE සෙන්ටිමීටර 4ක්ද
AF centimeter tunak devan se pilivaling, EHF lakshayan. AD, AB mata pihitayat. EA, CF, oyekiyana paada osse me balatika kriyaatmaka veddi me balapaddhatiye samprayukte vishalathwaya ganane karanna. Hari. Kohomada api me gatalu visandaganne. Hari. Issalam puthe api nivaradi balarupaya andinnone. Hari. Matak නැති ළමයින්ටත් මතක් කරගන්න මම සාකච්ඡා කරන්නම් පුතේ ඉස්සෙල්ලම බල රූපය අඳ ගන්න ඕනේ බල රූපය අඳින්න යද්දී අපි මුහුණ දෙන එක අභියෝගයක් තමයි මේකෙදි ආනතීන් ටික හොයාගන්න එක හරි දැන් බල රූපය අඳින්න ගියොත් ඇත්තටම ගන්න බලද්දි තේරෙනවා AB පාදයේ දිගට වඩා BC පාදයේ දිග අඩුයි එතකොට මේක ඍජු කෝණාශ්‍රයක් විදිහට ක්‍රියාත්මක වෙන්නේ මේ මෙහෙම ABCD හරි එතකොට ඒ ඊහා AF ලක්ෂ දෙකක් ඒ වල ඉඳන් සෙන්ටිමීටර 4ක් හා 3ක් දුරින් මේ පාද දෙක මත තියෙනවා හරි ඊ තියෙන්නේ මේ හරියේ F තියෙන්නේ මේ හරියේ එතකොට පාද මත බලපාන බලයන් ටික බලාගෙන යද්දී හරි EC කියලා බලයක් එනවා මේ මෙහෙම හරි ඒකම CF කියලා බලයක් ක්‍රියාත්මක වෙනවා මේ විදිහට. උතර යාන තින් අපි හොයන්න ඕනේ. හරි. FE කියලා බලයක් එනවා මෙහෙම. උතර පළවෙනි කාරණාව තමයි අපි දැන් ආන තින් හොයාගන්න වෙනවා මේ පාද ඔස්සේ ක්‍රියාත්මක වෙන බලවලට අදාළව. මොකද මේ දුර 3 නම් අපි තේරුම් ගන්න ඕනේ මේක 9යි. මේක 9යි. උතර මේ කෝණය 45යි. මේක 4යි මේක 3 නම් මේක 5යි. එතකොට මේ කෝණය වුණොත් sin cos අපිට ලියා ගන්න පුළුවන්. මේක 4යි කියන්නේ මේක 5යි මේක 12යි. එහෙනම් මේක 13යි. එහෙම වුණොත් අපිට ඒ කෝණ ටික ලියා ගන්නත් පුළුවන්. පුතේ මේක වැදගත්ම වෙන්නේ මෙන්න මේ ආනතීන් ටික හරියට ලියා ගන්න එක. මොකද මේක 45යි. හරි. ඊළඟට මෙන්න මෙතන තිරස් කෝණය වෙනුවට මේ කෝණය ලියන්නම් අපි ඒක ඇල්ෆා කියලා ගමුකෝ මේක බීටා කියලා මං ගන්නවා මේ පාදයේ ඔස්සේ බලය තියෙන්නේ F සිට E දෙසට ඒ කියන්නේ මේ කෝණය අපි ගමු මේක තව එනවා විකර්ණයක් AC කියලා AC වදින්නේ මේ මෙහෙම එතකොට මට ඒ කෝණයක් තෝරන වෙනවා මෙන්න මේ කෝණයට අකුරක් ගන්නත් වෙනවා මෙන්න මෙයාට तर मेक रंग हतलिस पाए मेक अल्फा तर मेक अल्फा मेक गैमा के लगाम ये तो कोटा देना था तीन विधि है था कत्तोत मटोनुनो कोस बीटा कोस अल्फा कत्तोत कोस अल्फा के अने में पादे पाए मेक दाहतुना है साइन अल्फा उनुनो मगर तो कौन होया इंगिन्द पे उकड़म काले cos beta කියන්නේ 12 බෙදීම 13යි sin beta කියන්නේ 5 බෙදීම 13යි ඊළඟ මට cos beta වුණොත් පල්ලෙහා මේ කෝණය cos beta කියන්නේ 4 බෙදීම 3යි මේ පාදයේ 5යි එතකොට 3 බෙදීම 5යි cos beta මට sin beta වුණොත්
සයින් බීටා කියන්නේ හතර බෙදීම් පහයි. ඊළඟට මට මෙන්න මේ ගැමා වුණොත් cos ගැමා මේ පාදය 12යි මේක 9යි කියන්නේ 12 වර්ගයේ 144යි 9 වර්ගයේ 81යි 2 එකතු 225යි මූලයේ 15යි. ඒ අනුව 12 බෙදීම් 15යි. සයින් ගැමා 9 බෙදීම් 15යි. මම කෝණ ටික හොයන් ඉන්නේ මේක අනිවාර්යෙන් මට වෙන වෙනම අවශ්‍ය වෙන. හරි. දැන් පාද මත බල ටික ලකුණු කරන් ගියොත් ගාන කියන විදිහට මෙන්න මෙහෙමයි පාදවල බල එන්නේ. ඊවල සිට සී දක්වා බලය 13යි. හරි. සීවල සිට F දක්වා බලය 2යි මූල 2යි. F සිට E දක්වා බලය 10යි. A සිට B දක්වා බලය 4යි මූල 3යි. ඊළඟට A සිට D දක්වා බලය නිව්ටන් 1යි. ඊළඟට C සිට D දක්වා බලය නිව්ටන් 8යි. C සිට B දක්වා බලය නිව්ටන් 11යි. A සිට C දක්වා බලය නිව්ටන් 5යි. ඔන්න බලයන් ටික හරි පුතේ. ඔන්න බල රූපේ ඕකේ. හරි. දැන් පරිස්සමෙන් සම්ප්‍රයුක්තය හොයන්න මතක් කරගෙන විභේදනය කරමු. හරි. මතක් කරගෙන විභේදනය කරමු. හරි. කොහොමද විභේදනය කරන්නේ? මම බලාගන්න. මේකේ මුලින්ම මම x පැත්තට විභේදනයට යනවා මේ පැත්ත ධන කියලා අරගෙන. මම x පැත්ත විභේදනයට ගියොත් මෙන්න මේ වගේ. මේකේ මට මුලින්ම හම් වෙනවා 4යි මූල 3 ධන. එයා ඕකේ. 11 හෝ එකෙන් බලපෑමක් වෙන්නේ 8ෙන් බලපානවා ඍණ 8යි. මේ කෝණය 45 නම් මේකත් 45යි. 2යි මූල 2යි sin 45යි කියලා ලියන්න පුළුවන් ඍණ හැබැයි. sin 45 එකට මූල 2යි. 5යි cos ගැමා කියලා ලියන්න පුළුවන්. ඒක ධන cos ගැමා. cos ගැමා කියන්නේ 12 බෙදීම් 15යි. හරි. 12 බෙදීම් 15යි කියන්නේ 4 බෙදීම් 5යි. උඩයි 8යි 3ෙන් බෙදුවා. ඒක හරි. මේ බලය හරි, මේ බලය හරි, මේ දෙන්න ඕකේ. 10යි cos බීටා. ඒක ඍණ අනිත් පැත්තට තියෙන. මොකද විභේදනය ඉන්නේ මේ අතට. ඉතාලේ මෙහෙට කියන්නේ පුතේ විභේදනය මෙහෙට 10යි cos බීටා. cos බීටා කියන්නේ 4 බෙදීම් 5යි. තව ඉතුරුයි මෙන්න මේ 13. 13යි cos alpha. 13යි cos alpha. ඒක ධන. cos alpha අපි අර හොයලා තියෙන්නේ cos alpha බලන්න 12 බෙදීම 13යි. හරි. දැන් මේ ටික සුළු කරගමු. 4යි මූල 3 ඍණ 8 මූල 2කට මූල 2 වෙන ඍණ 2 ධන 4 ඍණ 8 ධන 12. හරි.
එයනු සුළු වෙද්දි ඔබට පේනවා ඇති සරලවම මේ ටික එකතුව මෙතන වරදක් වෙලා තියෙනවා 10යි cos beta 10යි cos beta 3 බෙදීම් 5යි ඒ කියන්නේ 6යි දැන් හරි ඍණ 8යි ඍණ 2යි ඍණ 10යි ඍණ 6යි ඍණ 16යි ධන 4යි ධන 12යි එන්නේ කීයද ධන 4යි धन दुलाइन दास इधर मित्र सुलवेलायन एक्सपेक्ट विभेदने डिस हतराय मूल तुन ऋण दास धन दास एक्सपेक्टेना बिंदु आई के हतराय मूल तुन आई के मैं देखा फिर हतराय मूल तुन आई न्यूट हतराय मूल तुनाई न्यूट वे एक्सपैत्र विभेदने आगे हरे वे एक्सपैत्र विभेदने आगे इलाट भी बैलू वाईपैत्र विभेदने करण गियोत हरे पुते वाईपैत्र विभेदने करण गियोत मैंने मे विधि हटाई इन मम ඉහළට ගොඩාක් බලන්න නැහැ. හරි. නමුත් ඉහළට ධන කියලා ආරම්භ පටන් ගන්නවා. මේ දෙන්න එන්නෙම නැහැ. උඩට තියෙනවා 1යි, ඍණ 11යි. මේ දෙන්න ඉවරයි. මේක 13යි. sin α. sin α කියන්නේ පහ බෙදීම 13යි. හරි. මේ දෙන්න ආවේ. හරි. मेदेन इन्नी ने में आहरी इलागट पहाई साइन गेमा एका दान साइन गेमा कियाने नमे बेदीं पहलवाई एका थरी दहायाई साइन बीटा साइन बीटा क्या हतर बेदीम पहाय एक देखा मूल देखा खोस हतलिस पहाय करीन हरे फारिस्तमें मेटिक सुलु करगम एक रिने को लहा दान पहा धन पहालोट पहेवुनाय तुने बेदुनाय देखाय अटाय ऋण देखाय हरे सुलूनाम अटाय तुनाय एकोलहाय हयाय दाहताय दाहतुना गिहाम हतराय वाईपैतर न्यूटन हतराय मम सालकुब दिशावत हरे दान के लिए එහෙමනම් අවසානයේදී තම සරල සම්බන්ධයක් කියනවා මේ මේ බලන්න බලාගන්න x පැත්තට සහ y පැත්තට විභේදන ලියාගන්න වෙලා දෙනවා බලන් ඉන්න
एक्स पैतर हतराय मूल तुनाय वाई पैतर हतराय उन्हें संप्रयुक्त है उन्हें आनती है दें होयन ने आर वर्गे समानाय एक्स वर्गे दान वाई वर्गे आदेश कर ला आर वर्गे टे नवा हतराय मूल तुने पूर्ण वर्गे दान हतरे वर्गे हतराय मूल तुने वर्गे के यानी हतलिस सटाई ने मगर मूल तुने वर्गे तुनाय हतरे वर्गे दासे हतलिस सटाई दासे है टातरे आर टे नवा टा टेन अल्फा ले वाई वेदी मिक्स हतर वेदी में हतराय मूल तुनाय अल्फा टे नवा आंसर करती है उन्ना दाला गया ठीक है अदागा हरे निवार दिव बाल रूपे ऐंदल हदन इसलम में कौन ठीक लिया गन में सीमा पे नल लवाइंट हदागन पुते हरे लिया गन पुते पेपर के लाखों देने विधिया तीने सिस्टम में कर मंगला था मैं ये वगैरह उगलन लोकोड में वगैरह नेत्ते था मारो उगलो प्रश्न हदन दिगन गन काल सीमा उगने इन देंगा ये लक्कल गिरांग ये वापी दीर को खता करना लाखों कैदने विधिया को हम देने किए नहीं कर हरे දෙන්න පුළුවන් හැම ගැටලුවක් නැහැ
हरने विसी देवे ने पेपर का डिस्कस कर लेना मैं कुछ सारी द हरने देखा उलक नहीं डिस्कस कराने विसी तुमने नहीं एक हरे खालाबले वे निपाम हम देंगे वे टिक पहलगासनो हरी ये मुकद में टाइम टेबल वेना सेला ඔගොල්ලන්ගේ සාමාන්‍ය මේ කාලවල ගිය අවුරුදු පහුගිය ඕනම අවුරුද්දක අපි මේ කාලෙ පුතේ ඔයගලන්ට පන්ති කරන්න නැහැ පේපර් ක්ලාස්. මොකද ඒ අවුරුදු පාඩයන් ළමයින්ගේ මාසවලදී. නමුත් මේ වෙලාවේ ඔයගලන්ගේ පන්තියක් නතර කරන්නත් බැහැ. මේ තියෙන තත්ත්වය. සියල්ල කරන්න වෙනවා. හරි. ගැටලුවක් කරගන්න එපා. මොකද අපිට තව සතියක් වැඩිපුරක් තියෙනවා සාකච්ඡා කරන්න. දැන් මේ සතියේ ඔයගොල්ලෝ ලිව්වේ 24 වෙනි පේපර් එකට. ඒතොර ලබන සතියේ ඔයගලන් නිවාඩුවක් එනවා. हरे उन्हें यूट्यूब वीडियो का इंकल खाली समय ओपन कर හරි පුතේ අපි යමු ඊළඟානට හොඳින් අහගන්න ඊළඟාන හරි බලා ගන්න ගොඩක් හොඳ ගානක් හොඳට අහගන්න හරි ඔගොල්ලෝ ඉගෙන ගන්න ඕන අලුතෙන් ඒ කියන්නේ ඇත්තටම මේ જાතිය ගාන මීට කලින් හදලා නැහැ හරි සුපිරි ගානක් හොඳට වහගන්න හරි අනිවාර්යෙන් මේ ඩිස්කෂන් එකේ මේ ගාන හැම ළමෙන් බලන්න ඕනේ. රෙකෝඩින් බලන ළමයි පවා අනිවාර්යෙන් මේ ගාන බලන්න ඕනේ. කිලෝග්‍රෑම් 10ක සිලින්ඩරාකාර කොටයක් රළු පඩියක් මතින් පෙරලීමට සිසුවෙකු දරන උත්සාහයක් රූපයේ දැක්වේ. කොටයේ විශ්කම්බයේ දෙකලවර පිහිටි එහාවි ලක්ෂ දෙකේදී පඩියෙන් හා සිසුවාගේ අතමගින් යෙදෙන පිළිවෙලින් आसन्न अवस्थावे पावते මේ ප්‍රශ්නයේ තියෙන වැදගත් වචනේ තමයි ආසන්න කියන වචනය. ආසන්න කියන වචනයෙන් පුතේ නොකිය කියන්නේ සීමාකාරී සමතුලිතතාවයේ තියෙනවා කියන එක. ඒ කියන්නේ ඔබට ඝර්ෂණය සඳහා F සමානයි මෙව ආර දාන්න පුළුවන්. පඩිය හා ලී කොටය අතර ස්ථිතික ඝර්ෂණ සංගුණක ඒක බෙදීම 2යි මූල 3 වේ. හරි. ඒක බෙදීම 2යි මූල 3 වේ. ली कोटे इहलीन देखवेन हरस्कड़ पमनाक पिलितरु पत्रे पिटपत कोट ली कोटे मत क्रियाकन बलतुने ही लकुनु करन पी हा क्यू बल गणने करन सिस्वाहा अते ही ली कोटे अतर स्थिति गर्षन सांगुन के गणने करन हरे इसला मम मे गान हदन विधिय केला देनवा हम दरुवेक महुंदत आगन लेस्तुवेन हरे ओब निकां ओलुए मवागन में चित्तरूपे में किन सिद्धिय හරි අපි ගම්මුකෝ සිලින්ඩරාකාර ලී කොටයක් වෙනකොට බැරල් එකක් වගේ එක. ඔන්න දැන් බැරල් එකක් අපි තල්ලු කරන් ගිහලා පඩියෙන් උස්සන්න යන මොහොත. ඒතරේ පඩියෙන් උස්සන්න යන මොහොත තමයි මේ තියෙන්නේ. මේ ඔන්න වෙලාව. හරි. ඒ අනුව මේකේ මෙතනින් අත තියලා තියෙන්නේ මෙතන තියෙන්නේ ගැට්ටේ. හරි එතකොට
ඔන්න ඔහමයි තියෙන්නේ ඔය අත මේ ගැට්ට එතකොට දරුවෝගේ බල ක්‍රියාත්මක වෙන්නේ මේ මෙහෙමයි මේ කොටේ බර මෙතනින් පල්ලෙහාට යනවා 10යි මෙන්න මෙතනින් අබිලම් ප්‍රතික්‍රියාවක් යනවා මේ මෙහෙම මං ඒක R 1යි කියලා ගන්නවා මෙතනින් ලිස්සන් හදාදී මේ පැත්තට එනවා ඝර්ෂණ බලය පුතාලා මේ જાතිය ගන්න කවදාවත් තාම හදලා නැහැ බලා ගන්න F 1යි අතින් මේ පැත්තට දෙන බලය R 2යි අතමකින් ලිස්සන් හදාදී ඇති වෙන ඝර්ෂණ බලය 2යි හරි ඒ අනුව ඔය ලක්ෂය A මේ ලක්ෂය B මේ දෙකේ සම්ප්‍රයුක්තය තමයි දරුව P කියන්නේ මේ දෙකේ සම්ප්‍රයුක්තය තමයි Q කියන්නේ හරි පඩිය හා සිසුවාගේ අතමගින් නැදෙන බල මේ දෙකේ සම්ප්‍රයුක්තයයි මේකේ සම්ප්‍රයුක්තය දෙක කළාම වරයි එකම ලක්ෂයකදී මෙන්න මේ පරිදිය මත ලක්ෂයකදී මුණ ගැසී යුතුයි. හරි මේ දෙන්නා මෙහෙම දික් කළොත් මේ තුන් දෙනා එකම ලක්ෂයකදී හමු විය යුතුයි. හරි. ඒ අනුව අපි දැන් මම PQ ලකුණු කරගන්න නැතුව ගාන හදන්න හදන්නේ. මම ඉස්සලා ගාන කියලා දෙනවා බලන් ඉන්න. PQ ලකුණු කරගන්න ගියොත් පුතේ මේ ගාන සංකීර්ණ වෙනවා. හරි. මොකද අපිට වඩා ලේසි බල ටික මෙහෙම තියෙන එක. ඒ වගේම මේකේ බල හොයන්න යද්දී විභේදනය කරන එක වඩා පහසු. සාමාන්‍යයෙන් අපි විභේදනය කරන්නේ තිරස්ව හා සිරස්වනේ. ඒත් මේ ගානේ විභේදනය කරන එක ලේසි. මෙන්න මෙහෙම මේ අතටත් මේ අතටත්. විෂ්කම්බේ ඔස්සේ හා ඊට ලම්බකව. එතෙන්දී ඔබට ඕන වෙනවා බරේ ආනතිය. මේ කෝණය 30 නම් මේක 90යි මේක 60යි. මෙන්න මේ කෝණය 30යි මේක 30යි මේක 90යි මේක 60යි මේක 30යි හරි ඒ අනුව මේකේ ඉස්සෙල්ලාම කරන්න තියෙන පහසුම දේ තමයි අපිට මේ වටා ගූර්ණ ගත්තොත් බරෙන් ගූර්ණයක් එනවා ඝර්ෂණ බලය හොයා ගන්න පුළුවන් උඩ ඝර්ෂණ බලය හොයා ගත්තොත් මේ අතට විෂ්කම්බේ ලම්බක විභේදන සැලකුවොත් F2 දාන්න හින්දා F1 හෙව්ව හැකියි F එක හොයාගත්තොත් R එක හොයන්න පුළුවන් මෙතන μ R දාලා සීමාකාරී R එක හෙව්වොත් R 2 හෙව්ව හැකි R 2 හෙව්වොත් මෙතෙන් F සමානයි μ R දාලා ගාන විසඳන්න පුළුවන් ඔන්න බලා ගන්න කරන වැඩේ මෙන්න මෙහෙමයි කරන්නේ මුලින්ම අපි මෙන්න මේ විදිහට හරි ඒ වටා ගූර්ණයේ බිඳුවට සමාන කරමු ඒ වටා ගූර්ණ ගණිති මේ ඝර්ෂණ බලයෙන් හා මේ අබිලම් ප්‍රතික්‍රියාවෙන් ගූර්ණෙන්නේ නැහැ. F එක ඝර්ෂණ බලයෙන් සහ අබිලම් ප්‍රතික්‍රියාවෙන් ගූර්ණෙන්නේ නැහැ. 10 g sin 30 න් ගූර්ණයක් එන්නේත් නැහැ. ඒකෙත් බරේ ක්‍රියා රේඛා මේ හරහා යනවා. 10 g cos 30 න් ගූර්ණයක් එනවා අපි සලකන පැත්තට. 10 g cos 30යි වැඩි කිරීම මේ සිලින්ඩරේ අරය සිම්පල් R කියලා ගත්තොත් සිම්පල් R ඒක එනවා R දෙකෙන් ගූර්ණයක් එන්නේ ඍණ F2 වැඩි කිරීම 2R ලම්බ දුර ඒ අනුව 2 සිම්පල් R F2 සමානයි 10g කියන්නේ 100යි cos 30 කියන්නේ මූල 3 බෙදීම 2යි බෙදීම සිම්පල් R सिंपल आर टा सिंपल आर क्या पेना? एफ देख टा सुलुवेला आयन हुआ। पुते सी ये देखें मेदान पाना हाई मेदान विसिपा हाई मूल तुना। लिया गन वेलाव देन हुआ फोड़ा किन्द उन्न एफ देखे आगे। एफ देखे हुआ टा पास से पुते लेसी में देता माई मिन में आता टा
විෂ්කම්වේට ලම්භක විභේදනයේට යන්න. මෙන්න මේ අතට. විෂ්කම්වේට ලම්භකව විභේදන බිඳුවට සමාන කරා. ඒ පැත්තට දැනට ඉන්නවා F1 F2 R1 R2 ඉන්නිට ලම්භකව. R1 R2 ඉන්නිට ලම්භකව. ඊට අමතරව ඔය සලකන පැත්තට විරුද්ධ අතට ඉන්නවා 10 g cos 30යි. ඒක විරුද්ධ අතට සමානයි බිඳුවයි. එතකොට F1 කියන්නේ 10 g cos 30 කියන්නේ මූල තුන බෙදීම 2යි. හරිද? හරි හරි. පොඩ්ඩක් ඉන්න පුතේ මම ඒ ලැප් එකේ ප්‍රශ්නේ හදන්න. ලැප් එකට කව වෙලා තියෙන්නේ. හරි. 10 g cos 30 කියන්නේ මූල තුන බෙදීම 2යි. හරි. 10 g cos 30 කියන්නේ මූල තුන බෙදීම 2යි. මේ පදේ හරදී ඍණ F2 25යි. අර පැත්තටම යන්නද? හරි. හරි. කම නැ මෙතන ගම්. හරි. නැත්තව ගැටලුවක් වෙනවා. බලා ගන්න. දහයයි g කියන්නේ 100යි cos 30යි කියන්නේ මූල තුන බෙදීම 2 ඍණ f2 කියන්නේ 25යි මූල 3යි හැමෝම හොඳට බලන් ඉන්න ඕනේ f1 කියන්නේ 50යි මූල 3 ඍණ 25යි මූල 3 f1 සමානයි 25යි මූල 3යි न्यूटन और एफ के आगे विसिपाई मूल तुनाई न्यूटन हरे ईलागट अभी एफ देख तें एफ का हरे ने एफ एक समान है म्यूआर दान इतने गार्शन सांगुने के आप लगे तीनों हरे विसिपाई मूल तुनाई में गार्शन सांगुने के क्या टा देखा है मूल तुनाई आर एकाई मूल तुने वैडिक हम तुनाई विसिपा देखें वैडिकलो पनाहाई पनाह तुने वैडिकलो एक सी पनाहाई आर एक सी पनाहाई न्यूटन हरे आर एक न्यूटन एक सी पनाह नांग आर देख होया ने करंती ने मिच्चराई आर एक सी पनाह नांग आर देख होया ने करंती ने मिच्चराई ये तमाई මේ අතට විභේදන බිඳුවට සමාන කරන්න. හරි. ඔය අතට විභේදන බිඳුවට සමාන කරන්න ගියොත් R1 තියෙනවා අපි සලකන පැත්තට. විරුද්ධව තියෙනවා 10g කෝණයෙන් ඉවතට sin 30යි. මේ 10g sin 30 මෙහෙට. ඍණ R2යි. आर देख समान है मैं पर देहर के लिए आर एक सी एफ आना हरी ने दहाई जी के ने सी आई साइन थे बागे पना है आर देख सी आई न्यूटन आर देख सी आई न्यूटन नाम दान एफ समान है म्यू आर बी लक्षित बी लक्षित एफ समान है म्यू आर दम मोत लिया गंड विला देना बला गंड මෙතන ඝර්ෂණ බලය අපිට ඇවිල්ලා තියෙනවා F 2ට 25යි මූල 3යි කලින් හොයපු එක අබිලම් ප්‍රතික්‍රියාව 100යි හරි මියුට එනවා මූල 3 බෙදීම 4යි ඔන ඝර්ෂණ සංගුණකයගේ හරි මම හිතන්නේ අපෙන් අහන සියලුම පදයන් ටික අපි හොයලා තියෙන දැන් හරි සියලු පදයන් ටික හොයලා තියෙන්නේ PQ හොයාගන්න ඕන නම් F1 R1 දන්නවා. එතකොට F1 වර්ගය දන R1 වර්ගයෙන් පුළුවන් P හොයන්න. F2 වර්ගය දන R2 වර්ගයෙන් පුළුවන් Q හොයන්න. මේ ගානේ විශේෂත්වය තමයි දරුවනේ සාමාන්‍ය ගානකට වඩා මේක වෙනස්. මොකද මේකේ විභේදනයේ කලේ සම්මත XY දිශාවන්ට නෙමෙයි. ඒක තමයි ගානේ විශේෂත්වය. විභේදනයේ කලේ වෙනම දිශා දෙකකට.
බලසමතුලිතනම් වස්තුවක් හැම වෙලේම තිරස් සිරස් අතර විභේදනය කරන්න ඕනේ නැහැ. ඔබට ඕනක පැත්තකට විභේදනය කිරීමේ හැකියාවක් තියෙනවා. හදා ගන්න. සම්පූර්ණ ගාන ලියලා හදා ගන්න.
Harini, liyagni viraini. Haripute. Abdaya piyamu ilang gaante gaane. Ilang kotasata. Balagan. Make a PQ balagan an acre and made the nagasam pritagan, made the nagasam pritagan. Hari? Is the garrison song in Maholati? Is Kandi, kilogram, hatali hakadika, meter pahalok, neka karadanda, krupe dekna paridi. Meter ataka parta rekin tabayati, habi adaraka de gamata, some mythico tabayat. Is Kandi, kilogram, hatarakun lami. A stane sita dakun distragaman karai. Lamia, a sit a meter pahaka durin pitna bitter. A habi lakshola pratikriavan, RARB soen. Hari, Komodapi Hadan, Palagan Hari. Make it the Iskandi kilogram Hataliakuna digameter Pahalok and Eka Karadan da Krupe Paradimitrat Ataka Paratarek in Tabeti Habi Adara de Kapmata Samitika Vaiti Elati Again a meme. Hari, make it the Metin Adara Kandik. Eanu make it Metanim Palihata Barayanova Hatali Haiji. Me pratikriya var A, me kar B. Ithuru vela tene metra hata depattema thunai dasam pahai Hari. A sthane sita kilogram 64 ak skandayak athi lamayek. Meter පහක දුරක් ඇවිදගෙන යනවා කියන්නේ මෙතන ඉඳන් මෙතන දුර මීටර 8යි. ඒතර මෙන්න මේ වගේ තැනක ළමයා ඉන්නේ. හරි. ඒ අනුව RARB ප්‍රතික්‍රියාව හොයන්න කිව්වහම සාමාන්‍ය විදිහට සමතුලිතතාවය ගත්තොත් R A ධන R B සමානයි 46G ධන 64G කියන්නේ 104G එද්දාස් 46 නිව්ටන් හරි ඊළඟට සමතුලිතතාවය සලකල ඒ වටා ගුරුණ ගත්තොත් පුතේ මෙතනින් R A වලින් ගුරුණයක් ඉන්නේ 46G වැඩි කිරීම මීටර 4යි මොකද මේ දෙන්න අතර මධ්‍ය ලක්ෂයේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ 64G වැඩි කිරීම මීටර 5යි ඍණ R B වැඩි කිරීම මීටර 8යි මේ පදේ හා පැත්තට ගන්න 8i rb සමානයි හරි
Mekhedi Sulunaha Menava Hare Haisiya Hataliya Pahing Vedika Lekatukaranda Harasiya Hatring Vedika Lekat Haradas Atasiya R B Tenava Newton Haisiya R B Newton Haisiya Nan R A Tenava Harasiya Hataliya Nadal Pilitra R. A. Teno Harasia Hatalia Hare For Nadal Pilitrutek Hadagan Putte Hadagande Hadagan Lankota Sarahana Mehmadaya, Gani Lankota Sarahana Mehmadaya Samatulitave, Nomida Lameata B. Stane, Sita Dakunu, the Sita Kopamudura Kavidia Hekid Lamea Dande Dakunu Keller Dakua Gaman Kirim Pinisa Biadara K. Dande Dakunu Kellevere, Sita Kopamudurin Tabit Hari Karnu de Kaka in Prussian Kerno A Balamek Vistaga, Mibala Make the Menamevage Karnava Kena Puda Kamara Gamatente Hari පළවෙනි එක සමතුලිතතාවයෙන් නොබිඳ හරි මේ පැත්තට යන්න පුළුවන් දුර කීයද සමතුලිතතාවයෙන් නොබිඳ යනවායි කියන්නේ දැන් මෙතන යනවනේ මෙයාගේ බරපල්ලෙහාට 40 ජී දර මේ දුර මීටර 4යි මේ බර යනවා මෙතනින් පල්ලෙහාට 64යි ජී ඔය දුර x එතකොට මේ වටා ගූර්ණයේ දෙපසට සමාන වීම තමයි සමතුලිත අවස්ථාවේ වෙන්නේ ඒ අනුව මේකේ 40යි ජී වැඩි කිරීම 4 සමාන කරන්න 64යි ජී වැඩි කිරීම x ඔතනින් ජීට ජී කැපෙනවා 164 න් බෙදන්න හරි 100 64 න් බෙදලා දාන්න ඒ අනුව අදාළ දුර මීටර 2.5යි කියලා එනවා. ඇත්තට මීටර 3.5 කේ පැත්තට තියෙනවා. ඔය තමයි යන්න පුළුවන් උපරිම දුර. හදාගන්න පුතේ. ඔය තමයි සමතුලිතතාවය නොබිද ඔය පැත්තට යන්න පුළුවන් උපරිම දුර ප්‍රමාණය. හරි. ඊළඟට අහනවා ළමයා දකුණු කෙළවරටම යන්න ඕන නම් B ආධාරකය දණ්ඩේ දකුණු කෙළවරේ සිට කොපමණ දුරකින් තැබිය යුතුද? දැන් පුතේ ළමයා මෙහෙට යන්න මේක ප්‍රමණය වෙන්න බලනවනේ මෙහෙම. ඒක නවත්ත ගන්න ඕන නම් ළමයා මේ කෙළවරට ගිහාමත් මේක බේරෙන්න හරි මේ ආධාරකය මෙහෙට ගන්න. ඒතර ඔබෙන් අහන්නේ මේ සඳහා B ආධාරකය දණ්ඩේ දකුණු කෙළවරේ සිට කොපමණ දුරකින් තැබිය යුතුද? හරි. මම ගන්නවා මේ පැත්තට ගෙනිච්චයි කියලා සාධාරණ යම් දුරක්. එතනින් පස්සේ හරි අපි දෙපැත්තට ගූර්ණ අරගෙන බලමු මොකද වෙන්නේ කියලා. හරි. මෙන්න මේ වගේ. මං ගන්නවා මේ ආධාරකෙන් ඇත්තටම බලපෑමක් නැහැ මෙයා මෙතන තමයි හිටියේ මෙච්චරක් දුර ගෙනිච්චා දැන් ළමයා කෙළවරට ඇවිල්ලා තියෙනවා එහෙමනම් ඔක 64 ජී හරි අපි මේ දුර ගම්මු y කියලා. ඒක ලේසි. හරියටම දණ්ඩේ බර තියෙන්නේ මධ්‍ය ලක්ෂයේ මීටර් කෙළවරේ ඉඳන් 7.5ක් දුරින්. මේ දුර 7.5 නම්
මේ දුර 7.5 නම් මේ ආධාරකෙන්දන් තියෙන දුර 7.5 රිනවයි දෙපැත්තට ගුරුණ ගන්න 40 ජී වැඩි කිරීම 7.5 රිනවයි සමාන කරන්න 64 ජී වැඩි කිරීම වයිට මේ වටා ගුරුණ අරන් තියෙන 40 ජී වැඩි කිරීම 7.5 රිනවයි වැඩි කිරීම 64 ජී වැඩි කිරීම වයි ජීට ජී කැපෙනවා හරි හරි ජීට ජී සුළු වෙලා යනවා මේකෙදි මේක දැන් සුළු කරගන්න ඕනේ අපි හරි ජීට ජී සුළු වෙලා යනවා ඒ අනුව හතලිය හතයි දසම් පහෙන් වැඩි ගන්න 300 රින 40යි වයි සමානයි 64යි වයි 300 සමානයි 40යි වයිට 64 එකතු වෙනවා 104යි වයි වයි දුර 2.88 මීටර 2.88 මීටර වයි දුර 2.88 මීටර හරි ඔය තමයි අදාළ දුර යගේ වයි දුර 2.88 මීටර හරි ඔය තමයි අදාළ දුර යගේ හරි හදාගන්න හරි ආගන් පුතේ මේ පේපර් එකේම තවදුරටත් සාකච්ඡාව මම ලබන සතියේ බ්‍රහස්පතින්දාත් කරනවා හරි මොකද අපිට මේක නොනවත්වා යන්න වෙනවා හරි ලබන සතියේ ඕගොල්ලන්ට පේපර් එකක් එන්නේ නැහැ 30 31 පේපර් එන්නේ නැහැ හතරක් ලියලා තියෙන්නේ මේ මාසේ ඕගොල්ලෝ දැන් අපි සාකච්ඡා කළ ඉවර කරගමු හරි මොකද සාකච්ඡා විධිමත්ව ගියේ නැහැ මොකද මේ ටයිම් ටේබල් මාරු වෙලා තියෙන්නේ මකෝමාරි සාකච්ඡා කරලා දෙනවා මිස් කරන්න නැහැ හරි මේ පේපර් එකම අපි ලබන සතියේ සාකච්ඡා කරනවා තවදුරටත් 24 ඊට පස්සේ සාකච්ඡා කරමු හරි 23 ඉවර කරලා ඉමු හරි 24 ඊට පස්සේ සාකච්ඡා කරමු මං අදට මෙතනින් නතර කරන්න කියන පුතේ මට මේ තව ක්ලාස් එකක් තියෙනවා රෑ 10 මාර 11 වෙනකන් ඉලක්ක ලගේ හරි 23 කට්ටියගේ පේපර් ක්ලාස් එකේ හරි ඒකේ මං සූදානම් විය යුතු පන්තියට හරි මේ ඔගොල්ලන්ගේ පන්තිය ලබන සතිය මං 6ට ආරම්භ කරනවා 6ට පටන් අරගෙන අපි 7:45 වෙනකන් කරගෙන යම් මේ ටයිම් එක ගැටලුවක් නැහැ මටත් හරි මේ විදිහට පන්තිය කරගන්න පුළුවන් අපි ලබන සතියේ නැවත මේ සාකච්ඡාව කරමු හරි මේකේ වීඩියෝ එක YouTube දාලා තියන්න හරි හරි එහෙනම් මෙතනින් අද දවසේ වැඩ ටික අවසන් කරමු ඔගොල්ලෝ මේ ටියුට් එක මේ පේපර් එකම තමයි ලබන සතියේ සාකච්ඡාවට අපි ගන්නෙ හරි